ගුරුන්නාන්සේ මට සාන්තිකරණයක් කරගන්න ඕන ගුරුන්නාන්සේ. ඇයි මේ හිතිකමක්? කිසිම වගතුවක් නෑ ගුරුන්නාන්සේ. යා දෙන්න සාර්ථකත්වයක් නෑ කිසිම දේක. සාර්ථකත්වයක් නෑ කියන්නේ? සාර්ථකත්වයක් නෑ කියන්නේ ගුරුන්නාන්සේ පල දෙන්න ෑන කිසි දෙයක්. පල දෙන්න ෑ කියන්නේ? අයියෝ, පල දෙන්න ෑ කියන්නේ ගුරුන්නාන්සේ මම කෙහෙල් පැල පහක් හිදෙව්වා. ඒකවත් කැන් නෑ. ඕම ඉද්දි එක දවසක් අපේ ගෙදෙත්ත අල්ලපු ගෙදර පොඩි එකා කෑ ගැහුවා කැන් වැටිලා කියලා. මම හිතුවේ අනිවාර්යෙන් කෙහෙල් ගහක කැනක් වැටිලා වෙන්නේටි කියලා. ගිහින් බලද්දි මොන කැනක්වත් නෑ. එහෙනම් පොඩි එකා කෑ ගහලා තියෙන්නේ මොකද කැන් වැටිලා කියලා? ඌමේ සින්දුවක් කිව්වලු සඳ කැන් වැටිලා කියලා. සඳ කෑල්ලමට ඇහුන්නේ නෑ. මට ඇහුනේ කැන් වැටිලා කියන විතරයි. ඉතින් ඒ මදිවට මම වත්තේ හිටෙව්වා මඤ්ඤොක්ක දඬුරික. ගස්තික උස ගියා බලා හිටින්දි. ඒත් එක ගෙඩියක් හැදුන්නේ නැහැ. අයි මඤ්ඤොක්ක වල කොහමද මිනිහ ගෙඩි හැදෙන්නේ? බලනවා අල බැහැලා ඇති. නෑ ගුරුන්නාසේ නෑ. අලයක් තියා මයිලක්වත් දැහැලා නෑ කියන්නකෝ. ඊට පස්සේ හිටෙව්වා අන්නාසි. එක ගෙඩියක් හැදුන්නේ නැහැ. ඊට පස්සේ මිදි වෙලක් හිටෙව්වා. එක ගෙඩියක් නෑ. හරි, දැන් මොනවද හිතවල තියෙන්නේ? දැන් මම හිතෝලා අන්තිමේදී එහෙකවත් පල දෙන්නේ නැති නිසා අන්තිමට හිතෙව්ව එලෝලු පැල ටිකක්. ඒ ටිකෙත් පලදාව නැති වෙයි කියලා බය තමයි මේ ඉන්නේ. ඇයි බය වෙන්න එපා? බය වෙන්න එපා. මේ තියෙන්නේ බාණ්ඩ මේන් ටිකක් ඉස්සහම සේරම හරි. මේ මොනවද ගුරුන්නාසේ, මතුරුපු වැලිද? නෑ නෑ, මේ තියෙන්නේ එලෝලු වලට දාන පෝර. ඕ 350ක් දීලා අරන් යන්න. නිකවද වගේ. ආයි එහෙම නෙමේ ගුරුන්නාසේ. එහෙනම් අපේ ගෙදර කිසිම සාර්ථකත්වයක් නෑනේ. සාර්ථකත්වයක් නෑ කියන්නේ? සාර්ථකත්වයක් නෑ කියන්නේ ගුරුන්නාන්සේ මම ගිය සතියේ 1600ක් දීලා ගෙනාව අඹ ගෙඩි 15ක් ගෙනාව. එක ගෙඩියක්වත් කන්න බෑ, කටේ තියන්න බෑ. කුණු වෙලා නෑ හද්ද ඇඹුල්. ඒ පාර අපරාධනේ කියලා හැදුව අඹ වෑංජනේ කටේ තියන්න බෑ. පැණිම පැණිරායි. ඉතින් ඒ පාර මොකෝ කරේ? ඒ පාර අඹ වෑංජනේ අපිට කන්න බැරි නිසා අල්ලපු ගෙවල් වල ඇවුන්ට බෙදලා දැම්මා. ඒ ගෙවල් වලින් දෝෂාරෝපණේ ආවා ඉදුන අඹ වලින් වෑංජනේ හදලා දුන්නා කියලා. නෑ නෑ නෑ, මෙන්න මේ ගෙවල් වල සේරම ඇවුන් මේ අඹ මලු පිටින් අපිට ගෙනල්ලා දුන්නනේ. අනේ ඔයාලගේ අඹ වෑංජනේ හරිම රහයි. අපිට ආයි හදලා දෙන්න, ආයි හදලා දෙන්න, ආයි හදලා දෙන්න කීය. ඊට පස්සේ ඉතින් පුළු පුළුවන් විදියට මමයි අපේ හාමිනේ එකතු වෙලා අල්ලපු ගෙවල් වල උන්ට අඹ වෑංජනේ හදලා ගෙනින් දුන්නා. අනේ මෙන්න ඊට පහුවෙන ඉඳා නැගිටලා බලද්දි අල්ලපු ගෙවල් වල උන් අපේ ගේ ඉස්සරහා උද්ඝෝෂණේ අඹ වෑංජනේට බඩනරක් වෙලා. නෑ නෑ, ඒකට නෙමෙයි. එහෙනම් අපේ ගෙදර වලි රෑ වෙනකන් ඇදෙනෝ වැඩි කියලා. ඈ ඔව්, 10 පැනපු ගමන් ගෙවල් වල ටීවී කැසට් ඕෆ් වෙනවනේ. ඊට පස්සේ උන්ට නිදා ගන්න විදිහක් නැල්ලු කණක් ඇහිලා අපේ වලි නිසා. ඊට පස්සේ ඉතින් මමයි අපේ හාමිනේ වේලාසනින්ම වලි දාගෙන වේලාසනින්ම වලි ඉවර කරලා දුකසේ නිදා ගන්න. ඈ ගුරුන්නාසේට කියන්න, ගුරුන්නාසේ ඒ උනාට අපි දෙන්නට රණ්ඩු වුණා මදි, හිතන මදි. රෑට හීනෙන් බය වෙලා හැර වතුර තිබහ හැදිලා. නෑ නෑ, රණ්ඩු වුණා මදි නිසා. ඈ නෝ නිකවද වගේ. හොඳයි, දැන් මොකද්ද මගෙන් වෙන්න ඕන? අනේ ගුරුන්නාන්සේ, අපේ මේ ගෙදරට බලපාලා තියෙන සියලු දෝෂ දුරු වෙලා යන්න කියලා සාන්ති කර්මයක් කරගන්නයි ඕන. කිසිම ලැබීමක් නැහැ. කිසිම දෙයක ලැබීමක් නැහැ කිව්වා නේද? ඔව්, කිසිම දෙයක ලැබීමක් නැහැ. සල්ලි වාගේ වුණත් මදි. අතේ මිටේ පිච්චිය නැහැ. රඳන්නේ නැහැ. කිසිම දියුණුවක් නැහැ.
කිසිම සිරියාවක් නැගෙදෙත්. කොහොමද දෙන්නගේ කල් කිරියාව? අනේ ගුරුනාන්සේ අපි කියලා කිසිම මිනිහෙකුට අවදක් අසාධාරණයක් කරන්න දෙන්නේ නෙමෙයි. මං අහන්නේ කොහොමද දවස ගෙවෙන්නේ? දවස ගෙවෙන්නේ ඉතින් වෙලාව යන එකෙන් නේ තප්පර කටුව ටික් ගාලා යනවා. ඒ අනුව විනාඩි කට්ට යනවා, ඒ අනුව පැය කට්ට යනවා, මුළු දවසම ගෙවිලා යනවා දන්නේ නැහැ. නෑ නෑ මම ඇහුවේ මිනිහෝ කොහොමද තමුන්ගේ බිරිඳගේ දවස ගෙවෙන්නේ? අනේ ගුරා ඕමියෙකුට තින්සාවක් පීඩාවක් කරන්නේ. අපි හැමදාම දෙයියනේ කියලා රෑ 9ට 10ට විතර නිදාගෙන උදේ 11ට 12ට නැගිටලා බලද්දි ගෙදර හරිය කිසිම දෙයක් නැහැ. අපිට උයාගෙන ගන්න. මක් කියන්නේ? ඔව්. උයාගෙන ගන්න හාල්ලටයක් නැහැ. ඉතින් ඊට පස්සේ ඉතින් අපේ හාමිනේ ටීවී එක දාගෙන සාලේ පුඩු සැටියේ වාඩි වුණාම ආයිත් රෑ 10 වෙනකන් ටීවී බලනවා. ඈ පුරා කෝම්බියෙකුටවත් වරදක් නැහැ. ඈ මක් කියන්නේ? මදුරුවෙක් දෙන්නෙක් මරනෝ ඇරුණාම ඈ පුරා කෝම්බියෙකුටවත් වරදක් නැහැ. ඈ ඊට පස්සේ ඉතින් මමත් දෙයියනේ කියලා දවල් එක දෙක වෙනකන් නිදාගෙන මෙන්න දැකිටලා බලද්දි ගේ හරියේ හාල් ඇටයක් නැහැ අතේ සතේ නැහැ. මක් කියන්නේ? ඕ නැගිටලා බලද්දි මොකුත් නැ නිකවට වගේ. අනේ අම්මා පා මිනිහෝ දෙන්නත් එක්ක මොක්කු දෙවුන් වගේ දවස් 30 නිදාගත්තාම කොහොමද දිනුවක් වෙන්නේ නැහනේ? දෙන්න එක්කම නිදාගන්නේ නැහනේ. ඈ මම තමයි වැඩිපුර නිදාගන්නේ. වයිෆ් දෙයියනේ කියලා ටීවී එක බලනවනේ. අයියෝ මිනිහෝ රස්සාවක් නැද්ද? රස්සාවක් තිබුණා. මොකද්ද කරපු රස්සාව? සිකියුරිටි සිකියුරිටි. ඉතින් ඒකත් ඒ හැටි කාලයක් අල්ලලා ගියේ මේ ගෙදර තියෙන මේ භූමි දෝෂේ. මොකෝ උනේ? රෑ නයිට් වැඩ කරන්නනේ මාව වැටුනේ. ඉතින් CCTV කැමරා එහෙම හයි කරලා තියෙන නිසා මම බය නැතුව ඩියුටි කරා නිදාගෙන. නෑ නෑ බය නැතුව නිදාගත්තා අතපෑඩි ගැලලා. ඕ නැත්තම් අපරාධනේ CCTV කැමරාත් ඔන්න එකේ තියෙන එකේනේ. හොරු ඇවිල්ලා CCTV වලට මුවා වෙලා හොරකම කරගෙන ගිහින්. නෑ නෑ හොරු ආවේ නෑ, හොරු ඇවිල්ලා නෑ. එහෙනම් මම නිදාගන්න හැටි CCTV කැමරාවක තිබිලා ලොක්ක දැකලා හා අස් කරලා දැම්ම. CCTV කැමරා කලවලා අයින් කරා. නෑ නෑ මම මාව රස්සාවෙන් අයින් කරා. හා අස් නොකර පුළුව නෑ මිනිහෝ. ඉතින් ආරක්ෂාවට කියලා දාපු මිනිහා නිදාගත්තාම ලොක්කනේ වැරදි වැඩේ කරලාදී. මොකද්ද වැරදි වැඩේ? ඇයි ඉතින් එළියට දික් කළා CCTV කැමරා හයි කරා මදිවට මේ ඇතුළටත් දික් කළා හයි කරගෙනනේ. ඈ ඔව් වැරදීන වැඩේ නිකවට වගේ. හොඳයි හොඳයි, දැන් මට පැහැදිලි වැඩේ. මට කෙටියෙන්ම කියනකො දැන් තමුන්ට උවමනාදේ මොකද්ද? අනේ ගුරුනාන්සේ මටයි මගේ පවුලටයි ගෙදරටයි සාන්ති කර්මයක් කරලා දෙන්න, ගෙදර තියෙන නපුරු බලවේග ගෙදරින් දුර වෙලා යන්න කියලා. හොඳයි. කියන බලන තමුන්ලා දෙන්න විතරද ගෙදර ඉන්නේ? අපි දෙන්නයි නැන්දම්මයි. තමුන් ඔය නොකිය කියන්නේ නැන්දම්මව ගෙදරින් එලවලා දෙන්න කියලාද? ගුරුනාන්සේ මගේ හිත ගියුවා. මෙහෙමයි. නැන්දම්මා විතරක් ගෙදරින් එළවල වැඩක් නැහැ මිනිහෝ. තව ටිකක් තියෙනවා කරන්න. එතකොට මේ ගෙදරට කිරි උතුරන. තමුන් ගොනවද? මේ මොනවා අනවද ගුරුනාසේ? ඈ අපි ඇවිල්ලා විනෝදෙට බර මිනිස්සු. නොකා හිටියත් නොබී හිටින මිනිහෝ. ඔය විදිහට හැමදාම බිව්වහම මොකද වෙන්නේ කියලා දන්නවද? වෙරි වෙනවා. වෙරි වෙන්න කලින් මදි වෙනවා සමහරද. මිනිහෝ බිව්වහම වෙන්නේ අපායේ ගිහින් වැටෙන එක. බයනොල්. ඔව් අපාය. එතකොට ගුරුනාන්සේ අර තැබෑරුමේ අරක්කු විකුණන මිනිහත් අපායේ වැටෙනවද? නැතුව. මොනන බයිට් විකුණන එක බයිට් කරත් දාන් ඉන්න. ඌත් අපායේ වැටෙනවද? එන කමන්නේ. ඈ එන කමන්නේ. බාපෝ මුන්ට හරි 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 සාන්ති කර්ම කරලා තියන්න. හෙට දිහාට එනෝකෝ. හෙට? ඔව් හෙට එනකොට සාන්ති කර්ම කරලා තියන්නම් මම මතුරුල කරලා. හා හොඳමයි ගුරුනාන්සේ. ගුරුනාන්සේ. ඔවා. හොන්න. ගුරුකම කරා. අනේ ගුරුනාන්සේ ලොකු දෙයක්. ඒත් ඉතින් ගුරුනාන්සේ අපිද ගෙදර යන්න උනා. ඈ ඔව් අයිතිකාරයට ගේ ඕන කිව්වනේ. ගෙදරින් පලයල්ලා කිව්වා. ඒ නම් ඉතින් සාන්ති කර්ම සාර්ථකයි පුතෝ. මක් කියන්නේ? ඔව්
ඔය ගෙදර තිබුණ නපුරු කම්මැලි මූසල අඳුරු ගුප්ත බලවේග ගෙදරින් අයින් වෙලා තුරන් වෙලා යන්න කියලා තමයි මම සාන්ති කර්මය කරේ. ආදී දැන් ඒක වෙලානේ. දැන් ඉතින් ඔය ගෙදෙට්ට කිරි උතුරයි. මක් කියන්නේ? ඕ.